මුලින්ම සාදරයෙන් පිළිගන්නවා හැමෝම මගේ YouTube channel එකට. කලින් වීඩියෝ බලලා නැත්නම් පොඩ්ඩක් ගිහිල්ලා බලලා හොඳයි නම් subscribe එකක් දාන්න. නැත්නම් කවන්නේ subscribe එකක් දාන්න. හුඟ කාලෙක ඉඳන් ස්ට්‍රීට් ෆොටෝග්‍රැෆි කරන්න ආසාවෙන් හිටියා. ඒ වුණාට මේ කොරෝනා හින්දා මොකුත් කරගන්න බැරි වුණා. ඒ හින්දා නිදහසක් හම්බුනේ අද. ඒ හින්දා උදේ පාන්දරම ආවා කොළඹට. හැබැයි ඉතින් අපිට නිදහසක් තිබ්බට මේ කට්ටියට නම් ඉතින් අදත් වැඩ. ගෝල් පේස් එකදී ඉස්සරහටම ඇවිදගෙන යද්දී රාලාමි කෙනෙකුත් හම්බුණා ඉතින් උදේ පාන්දරම ගැව්ව රාලාමිගේ ෆොටෝ එක. ඔන්න ඔහමයි රාලාමිගේ ෆොටෝ එක ආවේ. රාලාමිගේ ෆොටෝ එක රාලාමිට දීලා ඉස්සරහට යද්දි හම්බුණා තව එක්කෙනෙක්. එයාගෙත් මම හොරෙන් ඉතින් ෆොටෝ දෙකක් ගත්තා. මේ තියෙන්නේ ෆොටෝ දෙක. ඊට පස්සේ ගිහලා මං එයාට ෆොටෝ දෙක පෙන්නුවා. එයා ඒකට කැමති වුණා. ඊට පස්සේ එයා මට කිව්වා එයාගේ ෆෝන් එකෙන් ෆොටෝ දෙකක් ගහලා දෙන්න කියලා. ෆෝන් එකෙන් මමත් ඉතින් කැමරාව පොඩ්ඩක් පැත්තකින් තියලා ෆොටෝග්‍රැෆි පටන් ගත්තු ෆෝන් එකට ආයේ බැස්සා එයාට ෆොටෝ දෙකක් ගහලා දෙන්න. එයාට එයාගේ ෆොටෝ ටික ගහලා දීලා මං ආයේ මගේ ගමන පටන් ගත්තා. ගෝල් පේස් එකේ ෆොටෝ ටික ගහලා ඉවරලා යන්න යදි තමයි මම මේක දැක්කේ. මේ වගේ දැන්වීමක් දාලා තියෙන තැන්වල අපිට ෆොටෝ ගන්න තහනම් ෆොටෝග්‍රැෆර් මේ වගේ තැන්වල ෆොටෝ ගියොත් නීතියෙන් ප්‍රශ්නයක් වෙන්න ඉඩ දෙනවා. ගෝල් පේස් එකේ වැඩ ටික ඉවර කරලා මම ෆයිම් පිටකොටුවට යන්න පටන් ගත්තා. ෆයිම් යන්න පටන් ගත්තේ මට අතරමඟදී ෆ්‍රේම් ටිකක් හම්බෙයි කියලා හිතාගෙන. ඉතින් මම ෆයිම් කොහමද පිටකොටුවට ආවා.
ගොඩක් කටයුතු ඉතින් අද නිමාඩු. ඒ නිසා අද ගොඩක් පිටකොටු විවේක සුවයෙන් ඉන්නවා තමයි කියන්න තියෙන්නේ. ඉතින් ගොඩක් කට්ටිය අඩුයි. මිනිස්සු නෑ ගොඩක්. එහෙම පොඩ්ඩක් ඉන්නවා. ස්ට්‍රීට් එකට ෆොටෝග්‍රැෆි කරන්න එනවා නම් එන්න ඕනේ ඉරිදාට නෙමෙයි සතිය දවසක එන්න ඕන. මොකද ඉරිදාට ගොඩක් කට්ටිය නැහැ. සතිය දවස්වල තමයි ඉතින් යාළගාර එදිනෙදා වැඩ කටයුතු ඒ විදිහට වෙන්නේ. ඒ නිසා හොඳ ප්‍රේම් ටිකක් ගන්න පුළුවන් සතිය දවසක ආවොත්. මම අර තනියෙන් ආපු නිසා පළවෙනි ෆොටෝග්‍රැෆර් එක හින්දා මම ඉරිදා තෝරගත්තා. මට නිමාඩු දවසක් හින්දා. අදදී මම පළවෙනිවට කැමරාවක් අරගෙන ස්ට්‍රීට් එකට ආපු හින්දා මම ගොඩක් ෆොටෝ ගන්න නෙමෙයි. පොඩ්ඩක් ස්ට්‍රීට් එක මොන වගේද පොඩ්ඩක් වටපිටාව පොඩ්ඩක් බලා ගන්න තමයි අද ආවේ. මෙන්න මේ තැන ගොඩක් පිටකොටුවට එන ෆොටෝග්‍රැෆර්ලාගේ ප්‍රේම වලට අහු වෙන තැනක්. ඉතින් කොහොම හරි මමත් තැන හොයාගෙන ඇවිල්ලා ෆොටෝ ටිකක් ගත්තා. What we do here is go back. මෙන්න මේ මිනිස්සයා shopping එකකට වතුර ගෙනල්ලා අර පැලයට දානවා. ඉතින් මට හිතුනේ ෆොටෝ එකක් ගන්න. මෙතනින් පස්සේ ඉතින් මගේ GoPro එකේ බැටරි බහිනවා. ඊට පස්සේ මට ආයි වීඩියෝ කරන්න වෙන්නේ නැහැ. ඉතින් ඒත් මම වැඩේ නවත්තන්නේ නැහැ. මම කොහොම හරි ෆොටෝ ටික ගන්නවා. මම ඔයාලට මගේ ෆොටෝ ටික දානවා. ඔයාලා ෆොටෝ ටික බලලා ඔයාලගේ අදහස් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. අඩුපාඩු කියන්න. ඒකවල මට අඩුපාඩු හදාගන්න ලේසියි. කොළඹ ලස්සන අවසර තියෙනවා. ඉතින් මම බලාපොරොත්තු වෙනවා පුළුවන් ඉක්මනින් නයිට් ෆොටෝ ෂූට් එකක් කොළඹ කරන්න. කොළඹ දෙන්න ආයෙත් දවසක වීඩියෝ එකකින් හම් වෙනකම් මම ඉතින් නවතිනවා. ඔයාලා හැමෝම කමෙන්ට් කරන්න. හොඳයි නම් ෂෙයා කරන්න. ආයෙත් මතක් කරනවා පුළුවන් හැමෝම සබ්ස්ක්‍රයිබ් කරන්න. බලපු හැමෝටම ගොඩක් ස්තුතියි. මතක් කළා නොටිෆිකේෂන් එක තුන් කළම තියාගන්න.